යම් කිසි අපරාධමේ නඩු කටයුත්තක් ගරු අධිකරණයේදී ඔප්පු කිරීම අපේ අය හිතන තරම් ලේසි පහසු කටයුත්තක් නෙමෙයි. සාමාන්‍යයෙන් එක මිනිස්සෙක් මරපු මිනී මැරුමක් පවා අධිකරණයේ ඔප්පු කිරීම බරපතල වන්දමේ කාර්යභාරයක්. කොටින්ම අපරාධ නීතියේ සිද්ධාන්තය තමයි සාධාරණ සැකයෙන් ඔබට අධිකරණයේ ඉදිරියේදී මේ අපරාධ නඩුවක චෝදනාවන් සනාථ කළ යුතුයි. සියලුම සාක්ෂි පෙළගැස්සලා එකම එක සාක්ෂියක් චුදිතයාගේ වාසියට තිබුණොත් එකම එක නිදහසට කාරණයක් තිබුණොත් මතක තියාගන්න කරුණු 100කින් කරුණු 99ක් අධිකරණයේ ඉදිරියේ තහවුරු කරා. හැබැයි එක කරුණකින් චුදිතයා කෙරෙහි නිදහස් කිරීමේ සැකයක් ගරු විනිසුතුමාට මතු වුණොත් අපරාධ නඩුවක සැකකාරයෙකුට නිදහස් වෙලා යන්න පුළුවන්. එදා යහපාල රජය මහ විගඩ මක්නදුව මේ පරීක්ෂණ කටයුතු කරනවා කියලා පෙන්වන මේ පරීක්ෂණ කටයුතු සාක්ෂි වසන් වුණා. ඒ නිසා අපි මතක් කරලා සින්නවා මේ පරීක්ෂණ කඩිනම් කරන්නේ කියන සීළු පාර්ශවයට අතීතය. මේකට සම්බන්ධ සැකකරුවන් නිදහස් කිරීමේ ව්‍යාපාරිකුයි එදා ඒ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරීක්ෂණ කටයුතු වල සිද්ධ වුණේ. අපි අගය කරනවා කාඩිනල් තුමා තමන්ගේ මියගිය ජනතාව වෙනුවෙන් අති විශිෂ්ට වූ සේවාවක් කරනවා. එතුමා කැප වෙලා තියෙනවා තමන්ගේ ජනතාවට යුක්ති ඉෂ්ට කර ගැනීම සඳහා. තාමත් ගෞරවයෙන් අපි එතුමාගෙන් ඉල්ලනවා ඔබතුමාගේ මොළයට විස ඇතුල් කරන පිරිසක් ඉන්නවායි කියලා මෑත කාලයේදී අපිට පෙනීගෙන එතුමා සහ රජය අතර යම් කිසි අර්බුදයක් නිර්මාණය කළා. කඩිමුඩියේ මේ නඩුව කොහොමින් හරි අධිකරණයට දාලා පරීක්ෂණ අතරමැද්දේ තියෙද්දි පරීක්ෂණ භාගයට කරලා තියෙද්දි මේ නඩුව කොහොමින් හරි අධිකරණයට ඉදිරිපත් කළා. සැක්කරුවෝ ටික නිදහස් කර ගැනීමේ යම් කිසි කූට ක්‍රමවේදයක් මේ යාන්ත්‍රණය තුළ ක්‍රියාත්මක වෙනවා කියලා නීතිඥවරු විදිහට අපිට පේනවා. පාස්කු ප්‍රහාරය වගේම භයානක ප්‍රහාරයක් සිද්ධ වුණා ප්‍රංශයේ පැරිස් නුවර මීට වසර 6කට පෙර. පැරිස් ප්‍රහාරයේ නඩු විභාගය ආරම්භ වෙන්නේ අවුරුදු 6කින් පස්සේ ඊයේ දවසේ. එහෙමනම් අපි දන්නවා අපේ රටේ මේ ත්‍රස්ත ප්‍රහාරය එල්ල වෙලා වැඩි කාලයක් නැහැ. ඒ කාලෙනුත් අවුරුදු දෙකක් තමයි මේ රජයේ බලයට පත්වලා ගත උනේ. ඒ අවුරුදු දෙකනුත් වැඩිම කාලයක් මේ රටේ ජනාධිපතිවරයාට සහ රජයට වැය කරන්න සිද්ධ උනේ කොරෝනා අර්බුදයත් එක්ක. එහෙමනම් ගරු කාඩිනල් තුමනි ප්‍රංශයේ ත්‍රස්තවාදී ප්‍රහාරයෙන් නඩු පවරන්නේ වසර 6කින් පස්සේ ප්‍රංශයේ පරීක්ෂණ කටයුතු දුර්වල නිසා නෙමෙයි. මතක තියාගන්න ගරු කාඩිනල් තුමනි වහන්සේට නීතිචෝරුන් විදියට අපි කියා සිටින්නේ එදා ඒ ප්‍රංශයේ ත්‍රස්තවාදී ප්‍රහාරයෙන් අවුරුදු 6කින් පස්සේ නඩු පවරන්න හේතුව තමයි ත්‍රස්තවාදී ප්‍රහාරයක පරීක්ෂණ කටයුතු කියන්නේ ලේසි පාසු කටයුත්තක් නෙමෙයි. බොහෝම සංකීර්ණ පරීක්ෂණ කටයුත්තක් ලංකාවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට සාධාරණ කාල සීමාවක් දිය යුතුයි. කුමන්ත්‍රණකරුවන් හෙලිදරව් කිරීම කියන කාරණාව අපිට ඔක වචනයෙන් පුද්ගලයෙක් ගැන කියන්න පුළුවන්. නමුත් එහෙම වචනයෙන් පුද්ගලයෙක් ගැන කියලා යම් යම් තොරතුරු ලබා දුන්නොත් අවසානයේදී නඩු විභාගයේ අවසාන වෙනකොට ලබා දෙන සාක්ෂිවලට යම් යම් බලපෑම් වෙන්න පුළුවන්. අපි ඒක අධිකරණයේදී අත්දැකලා තියෙන දෙයක්. ඒ කියන්නේ මුල් අවස්ථාවේදී සාක්ෂි සම්බන්ධයෙන් පොලිසිය හරි යම් පාර්ශවයක් අනාවරණය කරාට පස්සේ ඒ සාක්ෂි හංගවන්න, ඒ සාක්ෂි විනාශ කරන්න, ඒ සාක්ෂි නැති කරන්න ඒ අදාළ පාර්ශවය උත්සාහ කරනවා. ඒ නිසා ඒ වගේ දේවල් එලිපිට කියන දේවල් නෙමෙයි. ඒවා අධිකරණයක් තුල හංගවල සුරක්ෂිතව අපි අධිකරණයට ඉදිරිපත් කළා. අවසානයේ නඩු විභාගයේ වැරදිකාරය බවට පත් කරන්න තමයි ඒව යොදා ගන්න ඕනේ. එහෙම නැත්නම් මාධ්‍ය සම්දර්ශන වලට තියෙන සාක්ෂි නිරාවරණය කර ගැනීම නීතිඥවරු විදියට අපි ඒක හොඳ දෙයක් විදියට දකින්නේ නැහැ. නඩු කටයුත්තක් කිසි දවසක මනින් කරන්න බෑ. මොකද අසම්පූර්ණ සත්‍ය තමයි මේ ලෝකේ තියෙන භයානකම දේ. කාලය ලබා දිය යුතුයි අසම්පූර්ණ සත්‍ය සම්පූර්ණ කළා සම්පූර්ණ සත්‍ය තුලින් තීරණ ගැනීමට. අවස්ථා ගණනාවකදී මේ ප්‍රහාරය සිද්ධ වෙන්න දිනේ වකවානු සියල්ල නිවැරදිව ලැබිලා ඒ අදාළ දිනේ පවා උදෑසනක් මෙන්න මේ වෙලාවට ගහනවා කියලා තියදී මේ ප්‍රහාරය වලක්ව ගන්න ඇති ආණ්ඩුවක් තිබුණේ. කවුරුත් දැන් ඒක කතා කරන්නේ නැහැ. මේ ලංකාවේ නෙමෙයි ලෝකේ කොහෙවත් කිසිම තැනක මේ ප්‍රහාරයක් වෙන වෙලාවයි දිනයයි නියමාකාරයෙන් කියලා ගහපු තැනක්.